අද මම කතා කරන්න ලෑස්ති වෙන්නේ අපේ මේ දවස්වලට ඕනේ ෆෝන් charge කරගන්න සුපර් සාමාන්‍ය වේගින් fast ෆෝන් charge කරගන්න පුළුවන් display එකක් තියෙන 2 USB outputs දෙකක් තියෙන charger එකක් ගැන තමයි මම අද වීඩියෝ එකේ ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක තමයි මේ charger එක. මේකේ නමත් එක කිව්වොත් Biboshi C33 කියන මොඩල් එකේ charger එකක් තමයි මේ charger එක. ඉතින් මේක සාමාන්‍ය Samsung chargers තියෙනවා දැන් ඔයගොල්ලෝ ගොඩක් අය වෙනකොට use කරනවා සුදු පාට පොඩි box වගේ charger එක. ඒකට වඩා ඒක use කරනවා ඒකට වඩා ගොඩක් ඉක්මනින් අපිට මේක මේ charger එකෙන් අපේ phone fast charge කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක තෝරන සාමාන්‍ය මුදලකට මගේ විල්දී ගන්න පුළුවන්. මම මුදල ගැනත් මේක කතා කරනවා වීඩියෝ එකේදී. ඉතින් වැඩි කතා නැතුව බලමු මේ charge එක මොන වගේද කියලා. ඉතින් අද තෝරලා එකතු වෙලා ඉන්නේ YS Tech YouTube channel එකත් එක්ක. බලමු box එකේ මොනවද තියෙන්නේ කියලා. box එකේ උඩින්ම ඔයගලන්ට පේනවා ඇති අපිට මේ charger එක පේන විදිහට transparent cover එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම උඩ Biboshi logo එක, ඒ වගේම තවත් මෙතන LED and 2 USB outputs model එක වගේම LED display digital smart output කියලා සඳහන් වෙනවා. පැත්තෙත් අපිට charger එකේ තවත් අපිට බලා ගන්න පුළුවන් ලේසි වෙන්න ෆොටෝ එකක් තියෙනවා. back side එකත් අපිට ඔක්කොම පේන විදිහේ charger එකේ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් එතනත් අපිට ඉස්සරහා සඳහන් කරපු ටිකම තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේක පැත්තේ තවත් charger එක පේන විදිහට output එකක් තියෙනවා. 5.0 ampere output එකක් තමයි මේ charger එකට තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් මේක unbox කරලා මොන වගේද කියලා. මේ විදිහට තමයි අපි charger එක unbox වෙන්නේ. මේ වගේ එකක් තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපි මේ විදිහට එළියට ගමු ඒක. ඉතින් මේ විදිහට තමයි charger එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක යට තමයි අපිට මේ USB cable එක දාලා ඉන්නේ. ඒකත් හොඳම තත්ත්වයේ ඔයගලන්ට තියෙනවා පේනවා ඇති. ගොඩක්ම හොඳ විදිහට මේ USB cable එකත් අපිට මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේක තමයි USB cable එක මේකට දීලා තියෙන 1 meters එක තමයි මේ jack එකේ ඉන්නේ. ඒ වගේම මේ විදිහේ ports දෙකක් තමයි තියෙන්නේ. මේකේ සාමාන්‍ය micro USB port එකක් වගේම අනිත් පැත්තේ USB port එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු charger එක මොන වගේද කියලා. මේ විදිහට තමයි අපිට charger එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලස්සනට ඕගලන්ට සාමාන්‍ය විදිහට මේ charger එක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි අපේ charger එක 2 pin තමයි තියෙන්නේ. අනිත් එක ප්ලාස්ටික් එකක් අපිට 3 pin plug වලට ගහන්න ලේසි වෙන්න තමයි දීලා තියෙන්නේ. ඒ වගේම තවත් මෙතන විස්තර ටිකක් තියෙනවා ඔයගලන්ට පේනවා ඇති. ඉතින් මේකෙන් තවත් ගහලා තියෙන DC 5 volt and 3.100 milliampere කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේක 5 ampere මුළු output එකක් ගන්න පුළුවන්. ඉතින් මේකේ back side එකේ අපිට මේක digital display එක ඒ වගේම තවත් මෙතන USB outputs දෙක බලා ගන්න පුළුවන්. auto ID එකයි 3.1 ampere USB port එකයි. ඉතින් ඔයගොල්ලන් දන්නවා මේ colors වලිනුත් අපිට මේ USB port වල USB key එද ඒ විදිහ වෙනස් වෙනවා. ඉතින් මේගොල්ලෝ දීලා තියෙන්නේ මේකට තැඹිලි පාට තියෙන USB cable එකක්. ඒ වගේම මේකේ තැඹිලි පාට port එකට තමයි අපි මේක මේ විදිහට plug කරගන්න ඕනේ. ඉතින් මම මේක දැන් මේ විදිහට plug කරගන්නම්. ඉතින් මේක ඔයගොල්ලන්ට පේනවා ඇති කොටු වලට තියෙන port එකකට තමයි අපිට මේක plug කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට plug කරලා switch එක on කරාම මේ විදිහට ඔයගොල්ලන් display එකකින් indicate කරනවා බලා ගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු කොහොමද මේකේ display එක වැඩ කරන්නේ කියලා. දැන් මම මේක ආයෙත් switch එක on කරලා මගේ bluetooth speaker එකට මම jack කරලා පෙන්නන්න. ඉතින් ඔන්න මං දැන් මේක මගේ bluetooth speaker එකට charger එක connect කරනවා. එතකොට ඔයගලන්ට පේනවා ඇති උතන display එකේ අපිට පොඩි වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ විදිහට charge කරාම මේ speaker එකට ගන්න ampere ගාන ඒ වගේම watt ගාන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් speaker එක අයින් කළා මම තවත් tablet එකකට ගැහුවොත් ඒ tab එකට ගන්න ampere ගාන ඔයගලන්ට තවත් වෙනස් වෙනවා පේනවා ඇති 5.2 කියලා තමයි වෙනස් වුනේ. කලින් තිබු 5.1. ඒ වගේම මේකේ ampere ගානත් 2.00 කියලා වෙනස් වුණා මේ ටැබ් එකේ ampere ගානක්. ඉතින් ඒ විදිහට තමයි අපේ මේ display එක indicate කරන්නේ.
තම අද අපිට මේ චාර්ජ් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ ඩිස්ප්ලේ එක ගැන කිව්වොත් මම කලින් කිව්වා වගේ අපි මේකට දුන්නාම අපි දැන් මේක කේබල් එක දීලා තියෙන මේගොල්ලන් තැඹිලි පාටින්. ඒ හින්දා මේ තැඹිලි පාට පෝට් එකට තමයි ප්ලග් කරගන්න ඕනේ. කොළ පාට කේබල් එකක් තියෙනවා. ඔයගොල්ලන් බලන්න කොළ පාට කේබල් එකට ප්ලග් කරගන්න. ඉතින් එහෙම වෙන්නේ මේ වගේ කෝඩ්ස් තියෙනවා වෙනම. ඔයගොල්ලන් ඉන්ටර්නෙට් එක සර්ච් කරොත් ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් මේකේ කෝඩ්ස් ගැන. ඉතින් මේ විදිහට ප්ලග් කරාම මම මේ විදිහට මගේ ස්පීකර් එක ප්ලග් කරාම මේකට ගන්න වෝට් ගන්න වගේම ඇම්පියර් ගන්න 1 point ගානක් තමයි මේකට ඇම්පියර් ගාන පෙන්වුවේ. ඒ වගේ මගේ ටැබ් එකට ගන්න ගාන ඇම්පියර් 2යි කියලා තමයි පෙන්වන්නේ. 2.00 කියලා තමයි පෙන්වන්නේ. ඉතින් ෆෝන් එකකට ගහුවම ෆෝන් වල වෙනස්. ඒ වගේම මේ ෆෝන් එකට ස්පීකර් එකට ටැබ් එකට ඕන එකට ඒගොල්ලෝ ගන්න ඇම්පියර් ගාන වගේ වෝට් ගාන තමයි අපිට මෙතනින් ඉන්ඩිකේට් කරන්නේ. ඒක ඔටෝම මාරු වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මිල ගණන් ගැන සඳහන් කරොත් බැල 1500ක් වැනි මුදලකට අපිට මේ චාර්ජ් එක මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වගේ මුදලකට ගොඩක්ම හොඳ සුපර් ෆාස්ට් චාර්ජ් එකක් තමයි මේ Biboshi චාර්ජ් එක. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මම කිව්වා වගේ Samsung adapters ඔයගොල්ලන් දැන් ගොඩක් අය Samsung adapters use කරනවා. I think මේ වගේ adapters මේ වගේ එකට වඩා මේකක් යුස් කරනවා ඔයගොල්ලන්ට කම්පෙයාර් කරලා බලන්න පුළුවන්. මේ වගේ එකට වඩා තවත් ගොඩක් ඉක්මනින් අපිට මේ charge එකෙන් fast charge කරගන්න පුළුවන් අපේ ළඟ තියෙන ඕනෙම device එක. ඉතින් ඒව තමයි අපිට අද මේ Biboshi charge එක ගැන කතා කරන්න තියෙන්නේ. මේක මෙලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් බය නැතුව මෙලදී ගන්න. මොකද ගොඩක්ම හොඳ charge එකක්. ගාන වැඩිත් නෑ. ඉතින් සාමාන්‍ය මේ ගණන් වලට හොඳම charge එකක් තමයි මේ. ඉතින් අදත් අපේ වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවට ගොඩක් ස්තුතියි. අපි අනිවාර්යෙන් subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරන්න. මම වීඩියෝ එක අප්ලෝඩ් කරාම ඔයගොල්ලන්ට ඉක්මනට notification එකක් විදියට එනවා. එතකොට ඉතින් අපි share කරන්න අනිවාර්යෙන් like කරලා ඔයගොල්ලන්ගේ මේක ගැන අදහස් මේක එල්ල ගණන් දැන් වෙනස් නම් ගන්න පුළුවන් තැන් ගැන එහෙම දැනගන්න ඕන නම් පල්ලෙහා comment section එකේ දාන්න. මේක ගැන අදහසුත් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් අද මේ වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. අපි subscribe කරන්න, like කරන්න, share කරන්න මේ YS Tech YouTube channel එක.